නෑ අයියේ මම ඔයාව කවදාවත් අවිශ්වාස කරන්නේ නෑ. ඔයාලා අහලා තියෙනවද කතාවක් තියෙනවා කෙල්ලන් එහෙම නැත්නම් ගෑනු අය කවදාවත් විශ්වාස කරන්න එපා කියලා. මම නම් ඒ මතේ නෑ. මම නම් කියන්නේ දෙගොල්ලන්ව විශ්වාස කරන්න එපා. මොකද කිසිම කෙනෙක් මිනිස්සුනේ මිනිස්සු කියන ගැටි කොහොම කරත් විශ්වාස කරන්න අමාරුයි. මේ ඉන්න මිනිස්සයා නෙමෙයි ඊළඟ මොහොතේ ඉන්නේ. එහෙනම් මගේ යෝජනාවට කැමති වෙන්න. අවිශ්වාසත් නැත්තම් ප්‍රශ්නයක් නෑනේ කැමති වෙන්න පුළුවන් නේ. then accept my proposal. accept කියන්නේ පිළිගන්න. proposal කියන්නේ යෝජනාව. accept පිළිගන්න එක තමයි උනාට මෙතන කියන්නේ කැමති වෙන්න කියන එක. I will love you till death. I will love you till death. till death මැරෙන තුරුම. till death මැරෙන තුරුම. ඔය බොනවට වඩා බොරුවට පින්සෙන්ඩු වෙන්න යන්නේ එකත් හොඳ දෙයකට නෙමෙයි. ඒකත් මතක තියාගන්න ඕන දෙයක්. ඒත් මට බයයි අයියේ. ආයිත් කියනවා ගෑන් ළමයි ඒත් මට බයයි අයියේ. බලන්න කොහොමද කියලා දැන් අත්දැකීම් Tamanට තියෙන අත්දැකීම් එක තව ප්‍රශ්න වැඩි වෙයි. එහෙම නැත්නම් මේකත් එක කරදරයක් වෙයි. එහෙම නැත්නම් මෙයාට මට බොරු කරයිද දන්නේ ඒක හිතෙන් හිතනවනේ නොකියුවට. දැන් නැවතත් කියනවා. ඇයි ඔයා බය වෙන්නේ මාව අවිශ්වාස නැත්තම්? ඇත්තනේ කතාව ඉතින් අවිශ්වාසත් නැත්තම් ඉතින් බය වෙන්න දෙයක් නැහැ නේ විශ්වාසයි කියන එක. Why are you afraid if you trust me? if you trust me මාව විශ්වාස කරනවා නම් පොඩි කාරණාවක් තියෙනවා. දැන් ඔය බලෙන් වගේනේ දැන් කියනවා මට බයයි කියද්දි මෙයා කියනවා මේ කැමති වෙන්න කියලා. ඒකෙත් ලොකු ප්‍රශ්නයක් තියෙනවා. දැන් හරියට ආදරය කරන කෙනෙක් නම් ওই විදිහට බල කරන්නේ නැහනේ. එයා ටික කාලයක් දෙනවා හිතන්න කරන්න. එහෙමනේ සාමාන්‍ය යෝජනාවක් කරන්නේ.